The art of flow and form ජීවිතයයි මේ. The Art of Flow and Form. ජීවිතයේ නව පරිච්ඡේදය True Ink Daily. හැඳින්වීම: අවුල් සහගත ලෝකය සහ ඔබ. අපි හැමෝම ජීවත් වෙන්නේ හරිම වේගවත් ලෝකයක. උදේ ඇහැරුණ වෙලාවේ ඉඳන් රෑ නින්දට යනකල්ම අපි ඉන්නේ මොකක් හරි තරඟයක. දුරකථන පණිවිඩ, වැඩ රාජකාරි, පවුලේ වගකීම්. මේ හැම දේම මැද අපිට අපිවම මගහැරිලා කියලා ඔබට වෙලාවකට හිතෙන්නේ නැද්ද? අපිට ඕනා තරම් හීන තියෙනවා. සැලසුම් තියෙනවා. හැබැයි දවස අවසානයේදී අපිට ඉතිරි වෙන්නේ මහන්සියක් විතරයි. ඇයි අපිට අපි හිතන විදිහට අපේ ජීවිතේ පාලනය කරගන්න බැරි? ඒකට හේතුව අපි අපේ ජීවිතයේ ගලා යාම සහ හැඩතලය අතර තියෙන සම්බන්ධය හඳුනන්නේ නැති එක. අද අපි කතා කරන්නේ ඒ වෙනස ඇති කරන්නේ කොහොමද කියලයි. පිළිගන්න, මෙය True Ink Daily ඉදිරිපත් කරන ඔබේ ජීවිතයේ නව පරිච්ඡේදයයි. Flow, ගලා යාම, ඇතුළාන්තයේ නිදහස. මුලින්ම අපි බලමු මොකක්ද මේ ෆ්ලෝ හෙවත් ගලා යාම කියන්නේ කියලා. ඔබ දැකලා තියෙනවද දක්ෂ චිත්‍ර ශිල්පියෙක් චිත්‍රයක් අඳින වෙලාවට එයාට මුළු ලෝකයම අමතක වෙනවා? එහෙම නැත්නම් ලේඛකයෙක් ලියන වෙලාවට එයා ඉන්නේ වෙනම ලෝකයක. අන්න ඒක තමයි ෆ්ලෝ එක කියන්නේ. ඒක ඔබේ මනසේ තියෙන උපරිම නිදහස. කිසිම බාධාවකින් තොරව ඔබේ නිර්මාණශීලීත්වය එළියට එන අවස්ථාව. ඔබේ ජීවිතය සාර්ථක වෙන්න නම් ඔබ කරන වැඩේ ඇතුලේ මේ ගලා යාම තියෙන්නම ඕනේ. ඒත් මේ ගලා යාම නිකම්ම ඇති වෙන්නේ නැහැ. ඒකට පදනමක් අවශ්‍යයි. ෆෝම්, හැඩතලය, විනය සහ ව්‍යුහය. අන්න ඒ පදනම තමයි ෆෝම් හෙවත් හැඩතලය. හිතන්න ගඟක් ගැන. ගඟක් ලස්සනට ගලාගෙන යන්නේ ඒකට ශක්තිමත් ඉවුරු දෙකක් තියෙන නිසායි. ඒ ඉවුරු නැත්තම් ඒ ජලය හැමතැනම විසිරිලා ගිහින් මඩ වගුරක් වෙනවා. ඔබේ ජීවිතේ හැඩතලය කියන්නේ ඔබේ දෛනික පුරුදු වලට. ඔබ උදේ අවදි වන වෙලාව, ඔබ වැඩ කරන පිළිවෙල, ඔබේ විනය සහ ඔබ අනුගමනය කරන පද්ධතිය. ශක්තිමත් ෆෝම් එකක් නැතිව ෆ්ලෝ එකක් ඇති වෙන්නේ නැහැ. True Ink Daily අපි ඔබට උගන්වන්නේ මේ ඉවුරු දෙක ශක්තිමත් කරගන්න ආකාරයයි. ඔබේ දවස සැලසුම් කරන්නේ කොහොමද? ඔබේ මානසික ඒකාග්‍රතාවය හෙවත් ෆෝකස් එක පවත්වා ගන්නේ කොහොමද? මේ හැමදේම අයිති වෙන්නේ ඔබේ ජීවිතයේ හැඩතලයටයි. නිගමනය: ඔබේ සැබෑ අත්සන True Ink. අපේ වැඩසටහනේ තේමාව තමයි The Art of Flow and Form. ඒ කියන්නේ ගලා යාම සහ හැඩතලය අතර තියෙන ඒ සුන්දර කලාව. අපි ඔබෙන් අහන්නේ එක දෙයයි. ඔබ තවමත් ලියන්නේ අනුන් ඔබට කියපු කතාවද? එහෙම නැත්නම් ඔබ ලියන්නේ ඔබේම සැබෑ කතාවද? True Ink කියන්නේ ඔබේ සැබෑ අත්සනට. ඔබේ ජීවිතය කියන හිස් කඩදාසියේ ඔබේම අත්අකුරින් ඉතාමත් පැහැදිලිව සහ අභිමානයෙන් ඔබේ කතාව ලියන්න අපි ඔබට මඟ පෙන්වනවා. ඒ හුදෙක් සාර්ථකත්වය ගැන විතරක් නෙමෙයි. එය ඔබේ මනසේ සාමය සහ ජීවිතේ අර්ථය සොයා යන ගමනක්. අදම තීරණය කරන්න. ඔබේ ෆෝම් එක හදාගන්න. ඔබේ ෆ්ලෝ එක නිදහස් කරන්න. පිවිසෙන්න trueinkdaily.com. ඔබේ ජීවිතය අලුතින් ලියන්න අපි සූදානම්. ඔබ සූදානම්ද? The art of flow and form ජීවිතයයි මේ. The Art of Flow and Form.